හායි යාළුවනි තාක්ෂණය ගැන හොයන ඔයාව SL ටෙක්නිකල් වර්ල්ඩ් YouTube channel එකට වෙල්කම් කියලා පිළිගන්නවා. ඉතින් යාළුවනි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ FM WhatsApp එකේ රහස් ගැන. ඉතින් මම කලින් වීඩියෝ එක ඔයගොල්ලන්ට ගෙනාවා. ඔයගොල්ලන්ගේ WhatsApp එකේ පසුබිමට ඔයා කැමති ෆොටෝ එකක් දාගමු කියලා වීඩියෝ එකක්. ඒ වීඩියෝ එකේ මම කියලා දෙනවා ඔයගොල්ලන්ට කොහොමද FM WhatsApp එක ඩවුන්ලෝඩ් කරගන්න, ඒක ඉන්ස්ටෝල් කරගන්න කියන දේවල් ටිකක් කියලා දෙනවා. ඉතින් ඕගොල්ලන්ට ඩිස්ක්‍රිප්ෂන් එකට ගියොත් ඒ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. මේ වීඩියෝ එක බලන්න කලින් ඕගොල්ලෝ ඒ වීඩියෝ බලා ගන්න. එතකොට මම මේ වීඩියෝ කියලා දෙන හැමදේම කරගන්න පුළුවන්. අනික FM WhatsApp එක ඕගොල්ලොන්ට ඩවුන්ලෝඩ් කරගන්න විදියක් තියෙනවා ඒකේ. ඉතින් යාළුවනේ අපි වැඩි කතා නැතුව යම් වීඩියෝ එකට ඕගොල්ලෝ තාමත් SL Technical World YouTube channel එකට subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරගන්න. ඒ විතරක් නෙමෙයි වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. මේ වගේ තාක්ෂණික තොරතුරු ඕගොල්ලෝගේ යාළුවන්ට දැනගන්න share කරන්න. ඉතින් යාළුවනේ මම හිතනවා ඕගොල්ලෝ කලින් වීඩියෝ එක බලලා එන්න ඇති කියලා. මම බලලා ආවන ඕගොල්ලෝ මේ විදිහට FM WhatsApp එක ඩවුන්ලෝඩ් කරන් ඇති. ඉතින් මාත් ඩවුන්ලෝඩ් කරන් තියෙනවා. ඉතින් මම මේක ඕපන් කරගන්නවා. ඕපන් කරගත්තා මට මෙන්න මෙහෙම පේජ් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේකේ ගොඩක් වාසියක් තියෙනවා. අපේ contacts අපි chat කරන අය වෙනම තියෙනවා. අපේ group තියෙනවා. status කියලා වෙනම බෙදලා තියෙනවා. ඉතින් මේ group උයි අපි chat කරන අය වෙන් කරපු එක ගැන මම ගොඩක් සතුටු වෙනවා. එතකොට අපිට ලේසි ටක් ගාලා අපේ group එකකට උනත් තියාගන්න. ඊට පස්සේ යාළුවනේ මම ඕගොල්ලන්ට කියලා දෙන රහස් ගැන කතා කරමු. ඉතින් මේකට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මෙතන තියෙනවා 33ක්. මෙන්න මේ 33 උඩ ටච් කරන්න. ඊට පස්සේ ඒක උඩින් එන FM mods කියලා ඒක උඩින් ටච් කරන්න. ඒ උඩින්ම ටච් කරාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා privacy and security කියලා. ඒක උඩින් ටච් කරගන්න. එහෙම ටච් කරගත්තාම මම මේ උඩින්ම තියෙනවා මේ parents last scene කියලා එකකට ටික් එකක් දාලා. ඒකට ටික් එකක් දාගත්තාම වෙන්නේ යාළුවනේ ඕගොල්ලෝගේ last scene hide වෙනවා. ඉතින් ඕගොල්ලෝ හිතන ඇති අනිත් normal WhatsApp එකේ පවා last scene hide කරන්න පුළුවන් කියලා. ඉතින් යාළුවනේ ඕගොල්ලෝ normal WhatsApp එකේ last scene hide කරාම වෙන්නේ ඔයා එක්ක message කරන අයගේ last scene උත් ඔයාට hide වෙලා පේන්නේ. එතකොට ඔයාගේ last scene ඒ කට්ටියට hide වෙනවා වගේම ඒ කට්ටියගේ last scene ඔයාටත් hide වෙනවා. මම මේ ටිකේ දාලා කරන වැඩෙන් ඕගොල්ලෝගේ last scene එයාට hide වෙනවා විතරයි. ඒ කට්ටිය last scene අපිට ඔක්කොම පෙන්නනවා. ඉතින් එහෙම කරලා ඔයගොල්ලෝ තව ටිකක් යටට යන්න. යටට යද්දි මෙන්න මෙතන status කියන එකේ තියෙනවා anti delete status කියලා. මෙන්න මේකට ඔයා ටික් එකක් දාගන්න. මේකෙන් වෙන්නේ දැන් ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලන්ගේ normal WhatsApp එකෙන් status එක අප්ලෝඩ් කරොත් ඒක තියෙන්නේ පැය 24ක් පමණ කාලයක්. ඒ කියන්නේ දවසක්. දැන් මම මේ කියලා දෙන වැඩෙන් ඔයගොල්ලන්ට පුළුවන් ඒ දාලා තියෙන status එක ඔයාගේ phone එකේ තියෙනවනම් ඒ ඔයාගේ යාළුවෝ දාලා තියෙන phone status එක ඔයාගේ phone එකේ save වෙලා තියෙනවනම් ඔයාට පුළුවන් ඒ status එක ඔයාගේ phone එකෙන් delete කරන තාක්කත් ඔයාගේ status list එකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ තව ටික යටට ගියාම මම ඔයගොල්ලෝ chats කියලා තියෙනවා. අන්න ඒකෙත් තියෙනවා anti delete messages කියලා. ඉතින් මෙන්න මේකෙන් වෙන්නේ ඔයගොල්ලන්ට ගොඩාක් වැදගත් වෙයි කියලා හිතන සිස්ටම් එකක්. ඔයාගේ යාළුවෙක් ඔයා එක්ක මැසේජ් කරනවා. ඊට පස්සේ මේ මැසේජ් කරපු එක ඒ යාළුවා ඩිලීට් කරනවා. එහෙම ඩිලීට් කරාම ඒ යාළුවා මැසේජ් කරපු එක අපිට ඒත් පේන විදිහට තමයි මේකෙන් වෙන්නේ. මම ඔයගොල්ලන්ට මේ කියලා දෙනවා චුට්ටක් බෑක් වෙන්නම් මේක ඔන් කරගෙන. දැන් මගේ යාළුවගේ ෆෝන් එක අරන් මගේ ෆෝන් එකේ දානවා මැසේජ් එක. චුට්ටක් ඉන්න යාළුවනේ. මම මේකට දානවා මූණවල ටිකක් මෙහෙම දානවා. මම ඉතින් මැසේජ් එක දැම්ම. දැන් මට එනවා මගේ ෆෝන් එකට මැසේජ් එකක් ආවා කියලා. ඊට පස්සේ මම ඒක උඩින් ටච් කරනවා. දැන් එයා අපිට දාලා තියෙනවා මෙන්න මෙහෙම මැසේජ් එක. ඊට පස්සේ එයාගේ මැසේජ් එක ඩිලීට් කරනවා. එයා දාපු මැසේජ් එක ඩිලීට් කරනවා. ඩිලීට් කරාම මැසේජ් ඩිලීට් කරා කියලා පෙන්නනවා. හැබැයි අපිට එයා දාපු මැසේජ් එක එහෙම පෙන්නනවා. මේක ඕගොල්ලන්ට ගොඩාක් වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් ඕගොල්ලෝ මේ වීඩියෝ එක අවසන් වෙද්දී
normal WhatsApp එකට වඩා FM WhatsApp එක 100% හොඳයි කියන මතය ඉඳී කියලා මම හිතනවා. ඉතින් අපි ආයෙ මේකෙන් බැක් වෙමු. බැක් කරලා ආයෙ මේ ටික් තුන උඩින් ඩවුන්ලෝඩ් ටච් කරලා FM WhatsApp කියන එකට යන්න. ඊට පස්සේ privacy and security කියන එකට මම යන්න. ඒකට ගිහිල්ලා මෙහෙම යටට යද්දී ඔයගොල්ලන්ට contacts කියලා තියෙනවා. ඉතින් මම මේකේ දාන් තියනවා contacts කියන එකෙන්. ඔයා ඉතින් message එකදී දැකලා ඇති. ඔයාගේ යාළුවෙක් ඔයාට message කරනවා නම් එයා type කරනවා නම් typing කියලා වැටෙනවා. දැන් මම මේකා තියෙන වැඩේ මම type කරනවා නම් මම type කරනවා කියලා පෙන්නන්නේ නැහැ. ඒ වගේම උඩින් දා තියෙනවා hide blue tricks කියලා. මේකෙන් වෙන්නේ ඔයා එයාගේ message එක බැලුවා නම් එයාට ඉරි දෙයක් මේ හරි ලකුණු දෙයක් වැටිය පෙන්නනවා. ඔයා එයාගේ message එක බැලුවා කියලා. හැබැයි මේක දාන් තිබ්බහම එයාට පෙන්වන්නේ ඔයා එයාගේ message එක බැලුවා කියලා. ඉතින් මේක ඔයාට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඊට පස්සේ ඕගොල්ලන්ට group වලත් එහෙම හදාගන්න පුළුවන්. ඊට පස්සේ මම තව ටිකක් යටට යද්දී ඕගොල්ලෝ ගොඩාක් දෙනෙක් වැදගත් වෙන දෙයක් තමයි මේ කියන්න යන්නේ. මොකද අපිට WhatsApp එකකට ලෝකයක් දාගන්න ඕන නම් ඔයාගේ ෆෝන් එකේ fingerprint අනිවාර්යයෙන්ම තියෙන්න ඕන. ඉතින් යාළුවනේ හැම ෆෝන් එකකම fingerprint නැහැ. ඉතින් මගේ ෆෝන් එකේ fingerprint නැහැ. ඒ වගේ වෙලාවට අපි කරන්නේ අපේ WhatsApp එකේ තියෙන රහස්භාවය ආරක්ෂා කරගන්න මොකක් හරි app එකක් download කරලා WhatsApp එකට lock එකක් දාගන්නවා. එහෙම දාගත්තාම වෙන කවුරු හරි ඔයාගේ ෆෝන් එක අරන් ඒ app එක delete කරාම එයාට පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාගේ WhatsApp එකට යන්න. හැබැයි WhatsApp එකෙන්ම lock එකක් දාගන්න පුළුවන් නම් එයාට කොහොමවත් ඔයාගේ WhatsApp එකට ඇතුල් වෙන්න බෑ. ඉතින් මම මෙහෙම මෙතන තියෙනවා security කියලා. ඒකේ WhatsApp lock කියලා තියෙනවා. මම ඒකට කෙලින් ටික් එකක් දාගන්නවා. ටික් එක දාගත්තම එයාට pattern එකක් දාගන්නවා. pattern එකක් දාගත්තේ නැත්නම් ඔයාට pin එකක් දාගත්තා. ඉතින් මම මේකේ pattern එකක් දාගන්නවා කියලා pattern එක උඩින් touch කරනවා. ඊට පස්සේ එහෙම ගිහිල්ලා ඕගොල්ලෝ මෙතන තියෙනවා change pattern කියලා. ඒක උඩින් touch කරන්න. ඒක උඩින් touch කරලා ඕගොල්ලෝගේ pattern එක දාගන්න. ඉතින් මම මෙහෙම දාගත්තා. ඊට පස්සේ මම ඕගොල්ලෝ දැක්ක මම pattern එක දාද්දි මම pattern දාන තැන ෆොටෝ එකක් දාලා තිබ්බා. අන්න එහෙම ෆොටෝ දාගන්නේ කොහොමද කියලා මම ඔයගොල්ලන්ට කියලා දෙන්න. ඔයගොල්ලෝ ඒකෙම යට තියෙනවා chain lock pattern wallpaper කියලා. ඒක උඩින් touch කරන්න. ඊට පස්සේ ඒකේ තියෙනවා choose photo කියලා. ඒක උඩින් touch කරාම ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ gallery එක තියෙනවා. gallery එකෙන් ඕගොල්ලෝ කැමති ෆොටෝ එකක් දාගන්න. ඊට පස්සේ මම මේකෙන් back වෙනවා. back වෙලා ආවම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් universal කියලා. ඒක උඩින් touch කරන්න. ඒක උඩින් touch කරාම මෙතන තියෙන උඩින්ම colors කියලා. ඒක උඩින් touch කරන්න. ඊට පස්සේ ඒකේ යටට ගියාම background කියලා බලා ගන්න පුළුවන්. මේ background කියන එක උඩ touch කරාම යටම තියෙනවා photo කියලා. ඉතින් photo කියන එක උඩ touch කරන්න. ඊට පස්සේ ඔයගේ phone එකේ තියෙන gallery photo ඔක්කොම පෙන්නනවා. මම මේක කලින් වීඩියෝ එකේ කරා. ඉතින් ඒ වීඩියෝ එකේ කරපු එක මම ආයෙ ඔයගොල්ලන්ට ආයෙ කරලා පෙන්නුවා. එහෙම කරලා ඔයා කැමති ෆොටෝ එකක් දාගත්තා මෙන්න මෙහෙම home එකට මෙන්න මෙහෙම ෆොටෝ එකක් දාගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ ආයෙ මම fmwhatsap වලට ගිහිල්ලා home screen එකට යනවා. home screen එකට ගිහිල්ලා ඔයගොල්ලෝගේ මේ උඩින්ම තියෙනවා හිඩ කියලා. ඒක උඩින් touch කරන්න. ඒක උඩින් touch කරාම මෙතන තියෙනවා enable Instagram like stories කියලා. මේක උඩින් ටික් එකක් දාගන්න. මේක උඩින් ටික් එකක් දාගෙන එයා මේකෙන් ටික බෑක් වෙන්න. ඔයාගේ කලින් බලද්දි තිබ්බේ ස්ටේටස් මෙහෙම. දැන් ඔයගොල්ලන්ට මෙන්න මෙහෙමත් ස්ටේටස් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම ආයෙ යනවා fmwhatsap කියන එකට. ඒකට ගිහිල්ලා home screen කියන එක touch කරනවා. ඒක උඩින් touch කරලා ඔයගොල්ලන්ට ආයෙ හිඩ කියන එක උඩින් touch කරන්න. ඊට පස්සේ තියෙනවා set my name කියලා. ඒක උඩින් ටික් එකක් දාගත්තම ඔයාගේ නම වැටෙනවා. ඒ කියන්නේ මෙන්න මෙතන WhatsApp කියලා වැටිලා තියෙන තැනට ඔයාගේ නම වැටෙනවා. ඊට පස්සේ මම ආයෙ මේකෙන් back වෙනවා. back වෙලා ආවහම ඔයගොල්ලන්ට normal WhatsApp එකට වඩා ගොඩාක් දේවල් තිබ්බ කියලා පේනවා ඇති. ඉතින් මේ FM WhatsApp එක download කරගත්තොත් ඔයගොල්ලන්ට මේ වගේ දේවල් අත්විඳින්න පුළුවන්. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරන්න නැත්නම් දැන්ම subscribe කරගන්න. මේ වගේ වීඩියෝ ඔයගොල්ලෝ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. මේ වගේ තාක්ෂණික තොරතුරු ඔයගොල්ලෝගේ යාළුවන්ට දැනගන්න share කරන්න.